ජය වේවා මෙන්න ඔබ කලක්පටන් පෙම්බන්දින ඉතාම සුන්දර රසබරෝගේ ජනප්‍රිය ගීයකතුව එක පෙළට අහන්න වෙන කවිෂ කවිරාජ් කයු ජනප්‍රියම ගීයකතුව දැන් අහන්න හේ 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 ලලා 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 සලීතියාවරු ගානකට සැක දෙන්නේ නෑ තරු දේශ ඔබ ඒ දෝස් ඔයා මගේ හීනකට හස අරන්නේ නෑ
ජනප්‍රිය ගීත ටිකක් තමයි මේ ළඟට තියෙන්නේ. ඉතින් ජනප්‍රිය ගීත ටිකක් අපි කිය කියා ඩාන්ස් කරමු. මෙන්න අපි හදපු තවත් ලස්සන ලස්සන ඩාන්ස් ස්ටෙප් එකක් අලුත් ගීතය තුළ. රයිට් යනවා අපි ගීතයක උඩට. මෙන්න ලාල රටා මත සුබ
நீ சுந்தரவா சொல்லுவா தான பாயுவாத்த விதப்பட்டு விந்தரவாக்கு கொடுவா ஏ கோல வச்சா வச்சு நகப்பான் அசகமாக பின்னுவா ஆள் கத்தா புட்டு வெடுப்பான் தும்பரமாய் பணிக்கவா පොනගේ ගීතයක් ඇහුවත් හොඳයි කියලා දෙනවා. පරණ ගීතයක් අහනවද? අලුත් ගීතයක් අහනවද? රයිට්. අපි යන්න සූදානම් වෙන අලුත් ගීතයක් එනන් දෙන්නම්. හැම මාසෙයි මේ ගීතයට අපි යනවා ඒ ගීතයට. රයිට්. ඉතින් විශේෂ ඉල්ලීමක් තියෙනවා අපේ ආදරණීය සුරා. සුරාගෙන් මේ ගීතයක් කියාගන්න හරි අමාරුයි. ඉතින් මොන වුණත් දැඩි ඉල්ලීමක් තියෙනවා ප්‍රේක්ෂකයන්ගෙන් සුරාට ගීතයක් ගායනා කරන්න කියලා. ඒක නිසා අපි සුරාගේ පැත්තට යන්නම වෙනවා. මෙන්න ඉතින් අපේ ආදරණීය දක්ෂ ලීඩ් ගිටාර් වාදන ශිල්පියා අපේ සුරා. ඉතින් කාලෙකින් ගීතයක් ගායනා කරන්නේ දැඩි ඉල්ලීමක් තියෙනවා අපේ සුරාගේ ගීතයක් අහන්න ආසයි කියලා. මෙන්න ඒ හඬට ගැලපෙන හඬ සමග ඒ ගීතය අපි යනවා ඒ සුන්දර ගීතයට. එවන්න බලන්න සාදේ මල්ලියේ. රයිට්. මෙන්න සිදුව බ්‍රේව් ලීඩ් ගිටාර් වාදන ශිල්පියාගේ හඬින් අවදි කරන්නම්. සුන්දර ගීතය. මෙත හමු ලඳුන් නැති යට සිඹලුනේ රහසින් කතා නැති දවුනේ දවුනේ ලිසිදු සිතකින් එකම ලඳක් වෙත පෙත්තල වතු තරු මල්යායේ ගොඩි කර අහත් මිලේ ඉර හඳ මිරිකා දිය කර සාගරේ අඳුරේ උන්නේ ලොවම එපානි මාහරදා ඇයි දවසේ
රයි ඉතිං අපිය පේදිකාව වෙනසක් වෙන නියමතයි. ඊට කලින් අපි යනවා කවිෂයගේ පැත්තට. ඩාස් කරන වගේ අලුවන්ගඩ එම ගීතයක් තියෙනවා මෙන්න කවිෂයගේ. ඒක අපි අහලා මූ විතල මු රයිට් වෙන. අපි ඊට පස්සේ යන්න ඕනේ. වේදිකාවේ වෙනස් වැඩක් තියෙනවා. ඊට කලින් අපි යනවා ආදරණීය කවිෂයගේ පැත්තට. රයිට් ඩාන්ස් කරමු නේද? රයිට් වෙන. ගීතේ යනවා අපි. වමසුදි හැමෝටම ඡායවා විනෝච් ආදරණීය නිවේදන ශිල්පියාට බාර කරන වේදිකාව love you everybody thank you තුෂාරයි රයිට් බොහොම ස්තුති ඒ අතරේ ගාන ශිල්ප ශිල්පිනියන් වේදිකාවට කැඳවන මොහොත නමුත් ඒ අතරේ විශේෂ මතක් කරන්න ඕන මේ අවුරුදු සමය සම්දර්ශන වැඩි බොහොමයි ඒ අතරේ ගාන ශිල්ප ශිල්පියන් අතිශය කාර්ය බහුල දිනවක වාරුවක තමයි අපි මේ සම්දර්ශනය පවත්වන්නේ ඉතින් ඒ අතරේ ගාන ශිල්ප ශිල්පිනියන් පිළිම්පින එකිනෙකන අපිට සම්බන්ධ වෙනවා ඒ අතරේ ඒ එන පිළිවෙලට අනු පිළිවෙලට අපි සියලු දෙනා වේදිකාවට එක්කසු කරනවා ඒ අතරේ විශේෂ මතක් කරන්න ඕන නිවේදන ශිල්පී මා වෙනුවෙන් අනුග්‍රහක දායකත්වය දැක්වේ රංජිත් සියඹලාපිටිය අමාත්‍යතුමන්ගේ සම්බන්ධීකරණ ලේකම් ඉන්දික වේරගොඩ මහත්මයා ඉන්දික වේරගොඩ මහත්මාව බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරද්දී අමතක නැහැ මේ සංගීත කණ්ඩායම සීදුව ප්‍රේව් සංගීත කණ්ඩායම සඳහා පූර්ණ අනුග්‍රහක දායකත්වය එක්කසු කළේ ව්‍යාපාරික ප්‍රියන්ත අතුකෝරල මහත්මයා බොහොම ආදරයෙන් අපි ලිංගතු සිහිපත් කරනවා මේ දැවැන්ත කටයුත්ත සංවිධානයේදී මේ අති සාර්ථක කරගන්න දුන්න ශක්තියට සහයෝගයට ඒ වගේම නර්තන දායකත්වයේ නර්තන ශිල්පී ශිල්පිනියන් සඳහා දායකත්වය එක්කසු කළේ රංජිත් සියඹලාපිටිය අමාත්‍යතුමන්ගේ සම්බන්ධීකරණ ලේකම්තුමන් හැටියට ඉන්දික වේරගොඩ මහත්මයා ඒ වගේම තවත් විශේෂ මතක් කරන්න ඕන වීඩියෝ පටිගත කිරීම අද දවසේ ගංගා වීඩියෝ ටීම් ආයතනය ලංකාවේ කොතන කවුරු කොහොම කතා කළත් වීඩියෝ කරණයේ නම්බර් 1 ගංගා ඒ කියන්නේ බොහොම අපි ආදරෙන් අභිමාණයෙන් කතා කරනවා අන්න අඳුරු තැන් එළිය කරලා ඒ ගීතට අනුව සුදුසු දසුන් හරි අපූර්වට මවලා ගංගලා ඒ සුපුරුදු බලයනිය ඒ කාර්යය හරි අපූර්වට සිද්ධ කරනවා ඉතින් එවනම් ලංකාවේ සම්දර්ශන කලාවේ කවුරු කොහොම කතා කළත් මාධ්‍ය ආයතනට එහා ගිය අත්දැකීමක් තුළ අති පරිපූර්ණ කැමරා ශිල්පීන් පිරිසක් වුන්ට ඉන්නවා ඒ අතරේ ගංගා ගැන අපි බොහොම ආදරෙන් ලිංගතු සිහිපත් කරනවා මතක් කරනවා ගංගා සඳහා අනුග්‍රහක දායකත්වයක් එක්කසු කළේ ගුණගල්දෙනිය ඉන්දර පිරුම්හල අධිපති ආර් එම් චන්ද්‍රසේන මහත්මාව බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරද්දී මේ ගුවන් සිසාරා යන මල්වැඩි සඳහා අනුග්‍රහක දායකත්වයක් එක්කසු කරේ ය ස්මාර්ට් සුපර් මාකට් ආයතනය ගුණගල්දෙනිය අපි ඔවුන්වත් බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරනවා මතක් කරනවා ඒ අතරේ මේ දෙවන්ත වේදිකාව අද දවසේ මේ ආකාරයෙන් ඉදිකරන්න දුන්න අනුග්‍රහක දායකත්වයේ අතරේ අර මම මුලින් කතා කරා කිව්වා වගේ හැමදේම සමබරව සමට බෙදාගෙන දුන්න අනුග්‍රහක දායකත්වයන් අතරේ ප්‍රියන්ත අතුකෝරල මහත්මයා වගේම ඉන්දික වේරගොඩ මහත්මාව බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරනවා මතක් කරනවා මේ දෙවන්ත වේදිකාව අද දවසේ මේ ලෙසට ස්ථාපිත කරන්න දුන්න අනුග්‍රහක දායකත්වය අතර විශේෂ මතක් කරන්න ඕන සංදීප් එන්ටර්ප්‍රයිසස් ආයතනය හાર્ඩ්වෙයාර් බඩු පහිර ආදී සියල්ල ගන්න හොඳම තැන ඒ තමයි ගෝණකල්දිනිය සංදීප් එන්ටර්ප්‍රයිසස් ආයතනය අනුරුද්ධ මහත්මාව බොහොම ආදරෙන් අපි ලිංගතු සිහිපත් කරනවා දුන්න ශක්තියට සහයෝගයට ඒ වගේම අමතක කරන්න නැහැ ඕවිටි ගම උපසම ගෝණකල්දිනිය ජනතාව මේ සියල්ල එකට එකතු වුණ තැන තමයි මේ අපූර්ව සුදුරු සම්දර්ශනය හරි අපූර්වට සන්නද්ධ වෙන්නේ ඉතින් සියල්ල සියලු භූමිය තුල සියල්ල සාමකාමීව යනවා ඉදිරියට ඒ සාමය තුල අපිට සම්දර්ශනය ඉදිරියට රැගෙන යෑමේ අවස්ථාව ඉඩ හසර අපට ලැබෙනවා ඉතින් ඒ අතරේ සුවිශේෂ මතක් කිරීම විශේෂ මතක් කරන්න ඕන හිටපු ප්‍රාදේශ සභා මාත්‍රි සරත් රෝහණ මැතිතුමන් දුන්න දායකත්වයේ බොහොම ආදරයෙන් ලිංගතොපි සිහිපත් කරනවා මතක් කරනවා ඒ අතරේ ලක්ෂ්මණ සමරනායක මහත්මාව ගාමිණී සිසිර කුමාර මහත්මාව ආර් ඒ චන්ද්‍රසේන මහත්මාව ඒ වගේම ය ස්මාර්ට් අධිපති ක්‍රිෂාන් මහත්මාවත් බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරද්දී මතක් කරද්දී ලක්ෂ්මණ විජේසූරි මහත්මාවත් අපි බොහොම ආදරයෙන් ලිංගතු සිහිපත් කරනවා මතක් කරනවා ඒ අතරේ අමතක නැහැ සංවිධායක මණ්ඩල සීලම් දිනාම මොකද වේදිකාව පසුපසට එහෙට මෙහෙට යන මට බොහෝ තැන්වල ඇහුණ වැකිය තමයි හරි අපූර්ව සංවිධානයක් මේක මේ අපූර්ව සංවිධානයක් සියල්ල ප්‍රමිතිගතව හරි අපූර්වට සිද්ධ වෙනවා මමත් බොහෝ තැන්වල සම්දර්ශනවලට යනවා දිනපතාම ඒ තුල මටත් දකින්න ලැබුණු අපූර්ව සංවිධානයක් කියලත් මම බොහොම ආදරෙන් ලිංගතු ඒ ආදරණීය සංවිධායක මණ්ඩලයට මතක් කරනවා මොකද කිසිදු අඩුවක් පාඩුවක් නැහැ පිටිපස්සට ගියපුවාම එන ගායන ශිල්ප ශිල්පිනියන් කලාකරුවන්ට ඒ පහසුව සියල්ල සූදානම් කරලා
සියල්ල සූදානම් කරලා කිසිදු අඩුවක් පාඩුවක් නොවන්න සියලු දේ හරි ක්‍රමානුකූලව කිසිදු හිඩසක් නොවන්න සංවිධානය කරලා තිබෙනවා. එහෙනම් එක අප්පුඩියක් ඕන මේ ආදරණීය සංවිධායක මණ්ඩලයේ කට්ටියම ඕවිටිකම හැමෝම අත් උදසන දෙන්න වාදනය අත්පුරසයන්. හයි රයිට් බොහොම ස්තුතියි. ඒ අතරේ විශේෂ මතක් කරන්න ඕන අපේ මේ දෙවැන්ත වේදිකාව සඳහා දුන්න අනුග්‍රහක දායකත්වය අපේ ප්‍රියන්ත අතුකොළ මහත්මයා සමගින් ඉන්දික වීරබඩ මහත්මාවත් බොහොම ආදරේ අපි ලිංගතුව මතක් කරද්දී සිහිපත් කරද්දී අමතක කරන්නේ නැහැ. රුවන්වැල්ල පොලිසියේ ස්ථානාධිතුමන් ඇතුළු සියලුම කාර්ය මණ්ඩල එකට එක්කාසු වෙලා දින දායකත්වයට ආරක්ෂාවේ සහතිකය හරිය පුරවට සන්නද්ධ කරලා සිවිල් පුරවැසියන් වගේ තනින් තන සැරිසරලා මේ සාමය හරිය අපූර්වට සුරකින්න මේ සම්දර්ශනයේ ඉදිරියට රැගෙන යන්න දින දායකත්වයට බොහොම ආදරෙන් අපි ලිංගතු සිහිපත් කරනවා මතක් කරනවා. ඒ අතරේ විශේෂ මතක් කරන්න ඕනේ අපේ නලින් ලියනගේ නලින් චුට්ටක් ඉන්න ඉස්සරහට නලින් ඉස්සරහට එද්දී මේ දවස්වල මම හිතන්නේ TikTok හරහා හැමෝම නරඹන ගීතයක් තියෙනවා නලින්. ඒ තමයි මොනාලිසා. මම හිතන්නේ නලින්ගේ අලුත්ම ගීතය බලලා ඇති යන්න TikTok මාධ්‍ය නාලිකාව තුළට නලින් ලියනගේ කියලා චුට්ටක් සර්ච් කරලා බලන්න. මොනාලිසා ලස්සන ගීතයක් තියෙනවා මේ දවස්වල හිට් එක එක. අසයිහිගේ පුංචි කොටසක් අහන්න අපි හමු. රයිට් ගොඩක් ස්තුතියි ජයවා අමෝටම ආයත් ප්‍රසංගයේ පැත්තට ආවා. රයිට් මගේ ගීතේ අලුත් එක TikTok රිලීස් එකක් දාලා තියෙනවා. අපි හෙට අනිද්දාට සින්දුව දානවා. අපි චූටි කොටසක් අහමු අලුත් සින්දුවේ. රයිට් අපි මේ සද්දෙට. සුරලිය රගනා හරි හැඩ කාලම ලලනා ඉද හිට බලනා විට හද මාහිරි වැටුනා යන බද ආනු කියා ඔබ මට ඕනි කියා හිත මගේ කීව කතා නැද ඇසීලා නෙතු පිය නැනි දියා ඔබ ගැන හිනමවා රැතුන් යාමෙ දිවා ආලෙ පුරෝලා හෙයි මාගේ මනාලිය වන මොනාලිසා ආසම මාරූපෙට බොමා ඒක සුග පොල නිසා හැදපුට පාල වෙලා මාගේ හද සුග බෝල නිසා හිත මන මාල වෙලා මගේ හැමලි වුණු ලිසා thank you love you right on ඔක තමයි මගේ ගීතය අලුතෙන් එන ඉස්සරහට අහන්න පුළුවන් හැමෝටම right වෙන අපි තෝරගත්ත අලුත්ම අලුත් අලුත් සින්දුවක් සල්ලි ගැන කියවෙන ලස්සනම ලස්සන ගීතයක් හැමෝම ආස කරන නිවුස් ලගේ ගීතය right අපි සල්ලි කියමු නේද right අපි යනවා ගීතයට Sally Lee, they like it, Molly.
ගොඩක් ස්තුතියි අපි පැරණි ගීත ටිකක් දෙන්නම් කියලා තමයි බැලුවේ මේ දවස්වල හැමෝම කාර්ය බහුලයි ඉතින් කලාකරුවන් කියන්නේ කාර්ය බහුල කාර්යයක් ඒක නිසා එනකන් අපිට එහෙමෙන් ඔගලන්ට දෙන්න වෙනවා අනිවාර්යෙන් ඉතින් අපි සූදානම් කරගත්තා පැරණි ගීත ටිකක් දෙන්නම් කියලා නේද රයිට් එහෙනම් අපි තවනම් ස්වප් එකක් තියෙනවා අපි හදපු අලුත් ගීත ටිකක් තියෙන්නේ රයිට් අපි අහමු එම මේ ගීත ටික රයිට් මෙන්න ඩාන්ස් කරන මගේ කොල්ලන්ට කෙල්ලන්ට අලුත් ගීත ටිකක් තියෙනවා තවත් අපි හද පුනස්සොප් එකක් රයිට් අහමෝ චූටි විසල් පාරක් කියවනවද රයිට් අපි යමු ගීතේට ඔන්න ඔන්න විදියට සාරි ඔන්න ඔන්න
දේ යවුරුක පොනාලු තුපුරා යවුචන්දවදාලු තුපුරා සිටොක පොචාලු තුපුරා යසකල් විතාලු තුපුරා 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 වයතාලු වම තුපුරා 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 ජීවන්ගේ පැත්තට ලස්සන ගීතයක් තියෙනවා ආදර ගීතයක් හැම මාසකරන ඉතාම සුන්දර ගීතයක් ජනප්‍රිය පැරණි ගීතයක් නමුත් මේ කාලේ ඉතාම වෛරල් ඒක නිසා අපි යනවා කොල්ල කෙල්ල ගොඩක් ආස කරන මේ සුන්දර ගීතය රයිට් අහලා බලන්න වෙනවා ජීවන් චන්දිම ඔබ වෙනුවෙන් ගයනවා මෙසේ තම වාරු ගන්නේ මල්හිනේ නුඹ දුන්නු පැතුමන් හින්දයි මුළු ජීවිතේ ඔය නිතට කඳුලැලි දුන්නේ මං ජීවිතේ ඔබ හීන රජ කරවන්නයි මා සැරසුනේ
මන්තම වාරු ගන්නේ මල්හිනේ ඔබ දුන්නු පැතුමන් හින්දයි මුල් ජීවිතේ ඔය මෙතට කඳුලෙන් දුන්නේ මන් ජීවිතේ ඔබ හීන රජ කරවන්නයි මා සැනසුනේ සමනේ තාමත් රැවුදේ ඔබගේ වදනයි සොඳුරේ ඔබ මාගේ සිහිනෙන් මිදලා ලඟුනේ හනයේ පවෙලා ඇතරන් මාලිගා ඔබගේ මයි ඇයි හැනුුවේ අවසන්න මගසනේ ඇයි මතිකුුණේ පෙර සංසාරෙත් ඔබමයි මහැරගියේ සැමවේ සුන්දී බොදවී කොහෙදෝ තුරුලක සැඟවී ඔබමාගේ සිහිනෙන් මිදිලා ලඳුවේ හනයේ පවෙලා විශේෂීලීමක් තියෙනවා අපි කොල්ලු ගොඩක් ආසයි කියලා පිටරට යන්න කොල්ලෝ විතරක් නෙමෙයි හැමෝම ආසයිනේ රයිට් මේ ගීතේට යමු අපි ජයශ්‍රී ලස්සනම ගීතය පිටරට එක්ක යන්න යනදන්නේ අපි යාළු ඔක්කොම ඉතින් කොල්ලෝ ගොඩක් ආස නිසා ඉල්ලුම් කරලා තිබ්බ මේ ගීතය අහන්න ආසයි කියලා රයිට් එනනම් අපි ඔක්කොම එක්කරගෙන පිටරට යන්නයි සූදානම වෙන්න මේ විදියට රයිට් එනනම් ඩාන්ස් කරමු මගේ කොල්ලෝ ටික වෙන කොල්ලන්ගේම විශේෂීලීමක් තමයි මේක අපි කියමු Yeah.
අපි තව පරණ සිංදු ටිකක් අමොල්ලා දෙන්නම්. මොකද dance කරන යාළුවෝ ඉන්න නිසා අපි පැරණි ගීත ටිකක්, ආදරණීය ගීත ටිකක් dance කරන්න පුළුවන්ම ගීත ටිකක් තෝරගෙන අපි ගායනා කරනවා. එවල්ලේ හදලා එවල්ලට දෙනවා dance කරන්න වෙන චීවා ඉන්නවා අපි. රෝස් මලකුයි එළු මලකුයි ලස්සනුවේ තමන සුළඟයි ගීතර වෙයි අපේ කොල්ලන් වගේ මගේ කිරිල්ලි ඈ ගියා ඉගිල්ලි මන්සෝකෙමයි රෝස් මලකුයි නෙළු මලකුයි ලස්සන වෙයි හමන සුළඟයි ගීතර වෙයි ඔබගේ වගේ මගේ කිරිල්ලි ඈ ගියා ඉගිල්ලි මන්සෝකෙමයි රෝස් මලකුයි නෙළු මලකුයි ලස්සන වෙයි ඔය ගැස්සෙන ඔය අතට සලලා ආදරේ ආදරේ කිය කිය ඉඳලා මට නොකියව ඇයි ගිය වනයට පියාඹලා වනයට පියාඹලා වනයට පියාඹලා ඇයි ගිය වනයට පියාඹලා ලස්සනට විපුණවන වල්ගල් පීරන දියවල් මම ආස කරන මැණිකඩේල් දුර ඇත කලේ ගල් ගුහාවක ගෙවන වකල් ලස්සන මගේ කිරිල්ලි සුපුන් චන්ද දිලයි අහස තරු නැග ඇති රැල්ල පෙරලි ඇවිල්ල සිදු වැල්ල සිමිති සවන් පිනන මදු ගීගුවනට එක් වෙති ඔයා ඇයි තනියම කිරිල්ලි ඊව බැස යන්නට වත්තෙන් කූඩුව සොයලා
ආදරණීය ගාන ශිල්පියෙක් වෙත යොමු වෙන සූදානම ඒ අතරේ සුවිශේෂී මතක් කිරීමක් තිබෙනවා අපේ ආදරණීය ඕවිටිගම ජනතාව වෙනුවෙන් මේ සංවිධාන ශක්තිය තුල මුලින්ම බොහොම ආදරයෙන් අපි ලිංගතු සිහිපත් කරන්න ඕන මතක් කරන ඕන බලලියත් මිනින්දෝරු විමල් ජයසේකර මහත්මාව ඒ වගේම සාමාන්‍ය අධිකාරියේ චමින්ද රණතුංග මහත්මාව ඒ වගේම MPCS රුවන්වැල්ල ඒ වගේම ලංකා රබර් මර්චන්ට්ස් ආයතනය ඒ වගේම මදුසාන් ජීවන් මහත්මයා ආදරෙන් ලිංගතු සිහිපත් කරද්දි මතක් කරද්දී මදුසාන් මෝටර්ස් ගෝණගල්දෙණිය ඒ වගේම සේනානායක මහත්මාව ගෝණගල්දෙණිය සවුත් ලංකා ජුවල්ස් ආයතනය ගෝණගල්දෙණිය රබර් ස්ටෝස් ගෝණගල්දෙණිය අජිත් කුමාර මහත්මයා වහරක මංජු මහත්මයා වහරක ඒ වගේම PA දයරත් මහත්මාව ඒ වගේම කොහිලවැල් මඩිත් වහරක දයරත් මහත්මාව කෝජිත ජයසේකර මහත්මාවත් ගෝණගල්දෙණිය මතක් කරද්දී චමින්ද සම්පත් මහත්මයා ඕවිටිගම ඉදන් දුන්න ශක්තිය ඒ වගේම වෛද්‍ය විජිතා ඈපාසිංහ මහත්මිය ගෝණගල්දෙණිය පොහොර වෙළඳසැල ගෝණගල්දෙණිය අපි ආදරයෙන් ලිංගතු සිහිපත් කරන මතක් කරනවා.